සුබ දවසක් ඔයාලා හැමෝටම. අද අපි කතා කරන්න හදන්නේ විද්‍යාවට නොපෙනෙන ප්‍රඥාවේ විද්‍යාව ගැන කතා කරන්න. ඉතින් මේ ගැන කතා කරන්න කලින් තාමත් අපගේ යක් ප්‍රොඩක්ෂන් YouTube නාලිකාව subscribe කරලා නැත්නම් subscribe කරලා bell icon ඔබ අමතක කරන්න එපා. ඒ වගේම මේ වටිනා ධර්ම දානමේ වීඩියෝව නොදන්න අයට දැනගන්න share කරන්න අමතක කරන්න එපා. එහෙනම් අපි කතා කරමු මේ ගැන. එක්තරා භික්ෂුවක් එක්තරා කැලෑබද ආරණ්‍යයක වැඩ සිටියේදී සමාධියෙන් පසුවන විට විඥාන ධාතුවේ ප්‍රවේගකාරී බව මනවින් අවබෝධ කර ගැනීමට හැකි ධර්මතාවයක් දර්ශනය වෙලා තියෙනවා. ඒ තමයි ඕපපාතිකව උපත ලබන යක්ෂයෙකුගේ ඉපදීම එම නැත්තම් පහළවීම. ඔබ මවකට දරුවෙක් බිය වෙන හැටි, තිරිසන් සතෙක් විසින් පැටියෙක් බිහි කරන හැටි, කිකිලියෙක් බිත්තර දමන හැටි දන්නවා. නමුත් මේ ජීවිතයේ සකස් වීම සඳහා මුල් හේතු කාරණේ වෙච්ච සංස්කාර හේතුවෙන් කර්ම ශක්තිය විඥාණය කොයි ආකාරයෙන්ද ඕපපාතිකව බ්‍රහ්මයෙක් දෙවියෙක් යක්ෂයෙක් ප්‍රේතයෙක් තිරිසන් සතෙක් උපදින්නේ. මව් කුස ඇති කලල රූපයට කොහොමද විඥාණය බැසගන්නේ කියලා ඔබ දන්නේ නැහැ. දැකලත් නැහැ. එය පියවියසෙන් දකින්නත් බෑ. අවිද්‍යාවක්ම වූ පෘථග්ජන ලෝකයේ විසින් විද්‍යාව ලෙසින් හඳුන්වන දෙයටත් ඒක දැනට හඳුනා ගන්න බෑ. ප්‍රඥාවේ විද්‍යාවෙන් පමණයි එය දකින්න පුළුවන් වෙන්නේ. සමාධිය ප්‍රගුණ කළ සිතකින් පමණක් දැකිය හැකි විෂයක්මයි ඒ කාරණාව. මොකක්ද මේ විඥාණය කියලා කියන්නේ? ඒ හැඩය, වර්ණය, ස්වરૂපය, හැසිරීම් රටාව, ඒ දේවල් මොනවද? අපි මේවාට පිළිතුරු දකින්න හරි කැමතියි. මේවා නිසාම නොයෙකුත් දෘෂ්ටිවල බැඳෙන්න හරිම කැමතියි. මේවා ගැන නොදැනීම නිසා සිදු කරගන්නා අකුසල් ප්‍රමාණය අප්‍රමාණයි. යක්ෂයාගේ ඕපපාතික පහළවීමේදී මෙම භික්ෂුවට මුලින්ම දර්ශනය වී තිබෙන්නේ වේගයෙන් භ්‍රමණය වන සුළං සුලියක්. මේක හරියට දිය සුලියක ස්වභාවයෙන් වේගයෙන් භ්‍රමණය වෙලා තියෙනවා. පොළොවේ සිට අඩි 6ක් පමණ ඉහළින් තමයි මේ සුලිය ඇති වෙලා තියෙන්නේ. මේ සුළං සුලිය වේගය ප්‍රවේගය කිසිදු යන්ත්‍රයකින් මැනිය නොහැකි තරම් අති ප්‍රවේගකාරී බවයි මෙම භික්ෂුන් වහන්සේ පවසන්නේ. මෙම වේගය විසින් යක්ෂ රූපය නිර්මාණය වුණා. දැන් මෙම භික්ෂුව ඉදිරියේ සිදු වේගවත් ක්‍රියාවලිය නිමා වී කළු පැහැති යක්ෂ රූපේ කඳ කොටස පැහැදිලිව දර්ශනය වෙලා තියෙනවා. සියල්ල සිදුවීමට තප්පර 10කට වඩා ගිහිල්ලා නැහැ. මේ වේගය සමාධිය තුලින්ම දැකිය යුක්ත බවයි භික්ෂුන් වහන්සේ පවසන්නේ. මෙහිදී මෙම භික්ෂුවට දර්ශනය වුණේ ඕපපාතිකව උපත ලද යක්ෂයාගේ කඳ කොටස පමණයි. බෙල්ලෙන් ඉහළ කොටස ඒ මොහොතේ පහළ වෙලා නැහැ. කළු පැහැති අඩි 7ක් පමණ උස ඇති හැඩි දැඩි යක්ෂ රූපයේ කය සහ මනස පහළ වීම ඉපදීම එම මොහොතේ සිදු වුණා. ඇස කන දිව නාසය ඒ මොහොතේ පහළ වෙලා නැහැ. මේ යක්ෂයාගේ පෙනුමෙන් මෙම භික්ෂුව අනුමාන කළේ මොහු සම්‍යක් දෘෂ්ටික යක්ෂයෙක් බවයි. භික්ෂුන් වහන්සේ අනුමාන කළේ പ്രേත ජීවිතයක් ගත කරමින් සිටි පින් ගැනීමට හැකි പ്രേතයෙක් ලෙසයි. භික්ෂුන් වහන්සේලා නිතිපතා අනුමෝදන් කළ පින් අනුමෝදන් වෙලා പ്രേත ජීවිතයේ අත්මිදී ආරණ්‍ය ආරක්ෂක සම්‍යක් දෘෂ්ටික යක්ෂයෙක් ලෙස උපත ලබා ඇති බවයි එම භික්ෂුන් වහන්සේ පවසන්නේ. പ്രേතයාගේ සිතේ ඇතිවෙච්ච අවසාන චුතිසිත ඊට කැමැති උපාදානය තුළ බැසගත්තා. නව යක්ෂ ප්‍රතිසන්දිය සකස් වෙන මොහොතේ එම සිත අනිත්‍යභාවයට පත් වෙනවා. මොකද එම සිත ක්‍රියාත්මක වෙලා අවසන්. එම ක්‍රියාත්මක වීම තමයි භික්ෂුන් වහන්සේ දැක්කේ. එම චුතිසිත ක්‍රියාත්මක භාවයට පත් වී අනිත්‍ය වන විට යක්ෂයාගේ කය හෝ මනස බාහිර රූප සමග පස්ස වීමෙන් නැවත නැවත සිත් සකස් වෙනවා. භික්ෂුන් වහන්සේ සමාධියෙන් මෙතනදී අත්දැක්කේ ඕපපාතික සත්වයක් මරණයට පත් වෙන විට සකස් වුණ අවසාන සිත. ඊට උපාදානය වූ කර්මයට අනුරූපීව සකස් වුණ කර්ම ශක්තිය. සංස්කාර පත්‍යා විඥානා කියන ධර්මතාවයට අනුවයි මේ උපත සකස් වෙ තියෙන්නේ. දැන් මොහු ජීවමාන යක්ෂයෙක්. මෙතනදී මෙම භික්ෂුන් වහන්සේට ඊටමත් පැහැදිලිව අරමුණු වෙලා තිබෙනවා විඥාන ධාතුව හැඩයක් වර්ණයක් ඇති රූපයක් නොවන බව. විඥාන ධාතුව වශයෙන් මෙම භික්ෂුන් වහන්සේ දැක්කේ අති ප්‍රවේගකාරී වේගයක් පමණයි. වේගය නිසාම එතන ශක්තියක් ගැබ් වෙලා තියෙනවා. හරියට සුළං සුලියක් වගේ වේගයෙන් භ්‍රමණය වෙමින් යක්ෂ රූපේ නිර්මාණය වෙලා තියෙනවා. මොකද මෙතන ගත යුතු චන්දරාගෙන් උපාදානය කරගත් කිසිවක් තිබුණේ නැහැ. වේගයක් පමණයි තිබිලා තියෙන්නේ. මේ වේගය කියන්නේ අනිත්‍ය. මේ අනිත්‍ය දකින පුද්ගලයා විඥාණයට බැඳෙන්නේ නැහැ. ඔහු අවබෝධයෙන් දන්නවා බැඳෙන දෙයක් එතන නැහැ කියලා. අල්ලගන්න ස්ථිරත්වයක් එහි නැහැ කියලා. විඥාණය කියන්නේ වීදුරු පෙට්ටියක් තුල, ගල් ගුහාවක් තුල සීල් කරපු යම්කිසි පෙට්ටියක් තුල සිදුරක් නැති කාමරයක් තුල කොටු කරන්න පුළුවන්, ස්ථිර කරන්න පුළුවන් දෙයක් නෙවෙයි. විඥාණය කියන්නේ ධාතුවක්. එහි එකම ස්වභාවය වේගයෙන් අනිත්‍යභාවයට පත්වීමයි.
එතකොට පඨවි ආපෝ තේජෝ වායෝ කියන සතර මහා ධාතුවේ ස්වභාවයන් වේගයෙන් අනිත්‍යභාවයට පත් වෙනවා. මේ ධාතුන් අනිත්‍යභාවයට පත්වීමේ වේගය තුල අවකාශ ධාතුවකුත් එහි සකස් වෙනවා. මේ අවකාශ ධාතුව තුළින් විඥාන ධාතුව ඕනෑම රූපයක් විනිවිද ගමන් කරනවා. අඩි 100ක් ඝනකම තියෙන ලෝහ කුට්ටි වලින් තනු සිදුරු නොමැති කාමරයක් තුළට නිමේෂයකින් ගමන් කිරීමට විඥාන ධාතුවට හැකියි. මොකද ලෝහ කුට්ටියද නිරතුරුවම අනිත්‍ය වේගයට නතුව තිබෙන නිසා. අපේ සමාජයේ සමහර මිනිසුන් විශේෂයෙන්ම යන්ත්‍ර මන්ත්‍ර ගුරුකම් කරන අයගේ මතයක් තිබෙනවා ප්‍රේතෙක් යක්ෂයෙක් බෝතලයක සිර කර තැබිය හැකියි කියලා. තොවිලයක් නටලා රුපියල් දහස් ගණන් වියදම් කරලා අමනුෂ්‍යයෙන්ව සිර කරුවා කියලා කට සීල් කරපු බෝතල් මුහුදට දමනවා ඔයාලත් දැකලා ඇති. අමනුෂ්‍යෙක් කියන්නේ ඇස කන නාසය දිව මනස ශරීරය කියන ඉන්ද්‍රයන් හයෙන් පරිපූර්ණ සත්වයෙක්. එම ශරීරයේ ඝනතාවයක් නැහැ. සියුම් ශරීරයක් තමයි තියෙන්නේ. මේ ඉන්ද්‍රියන් බාහිර රූප සමග පස්සේ වීමෙන් අමනුෂ්‍යයන්ගේ පංච උපාදානස්කන්ධය සකස් වෙනවා. අමනුෂ්‍යයා තුලත් කාය සංස්කාර, වචී සංස්කාර, මනෝ සංස්කාර සිද්ධ වෙනවා. මෙවැනි අමනුෂ්‍යෙක් බෝතලයක් තුල සිරකරුවොත් අනිවාර්යයෙන්ම කාය සංස්කාර ආශ්වාස ප්‍රාශ්වාස නොමැති වීමෙන් පීඩා විඳින්මින් මිය යනවා. එහෙම මිය ගියා කියලා අවසාන වශයෙන් එම අමනුෂ්‍යයා තුල සකස් වෙන චුතිසිතේ විඥාණය බෝතලය තුල සිර වෙලා තිබෙන්නේ නැහැ. බෝතලය කියන්නේ සතර මහා ධාතුන්ගෙන් සැදුණු රූපයක්. ඒ ස්වභාවය වේගයෙන් අනිත්‍යභාවයට පත්වීමයි. ඒ අනිත්‍ය වේගය තුලින් විඥාන ධාතුව ගමන් කරනවා උපාදානයේ සකස් වුණ බැස ගැනීම වෙත. මෙවැනි අවස්ථාවක අමනුෂ්‍යයා තමාව බෝතලයේ සිර කිරීමට කටයුතු කළ පුද්ගලයන් කෙරෙහි ද්වේෂයක් සකස් කර ගැනීම නිසා වඩා නපුරු රෞද්‍ර වූ ප්‍රේත යක්ෂ ජීවිතයක් ලබන්න පුළුවන්. එම අයගෙන් පරිගැනීම උදෙසා. ඒක නිසා වෙන්න ඇති යంత్ర මන්ත්‍ර ගුරුකම් කරන අයත් එම මිත්‍යා දෘෂ්ටික සේවාවන් ලබන අයත් දියුණුවක් නොමැති පීඩාකාරී ජීවිත ගත කරන්නේ. මේවා තමාගේ මෝහය නිසා සිදුවන තත්ත්වයන්. මෙතනදී වඩාත් බරපතල තත්ත්වය තමයි එවැනි අමනුෂ්‍යයෙක් බෝතලයක් තුල සිරකොට මරා දැමීමේදී බරපතල අකුසලයක් සිදුවීම. ඔබ මෙහෙම හිතන්න. ඇමරිකාවේ ජීවත් වෙන ලාංකිකයෙක් සිටිනවා. මොහු රැකියාව සඳහා ඇමරිකාවේ ජීවත් වෙනවා. මොහුගේ බිරිඳ දරුවෝ ජීවත් වෙන්නේ ලංකාවේ. විශාල දේපලකුත් මේ රටේ ඔහුට තිබෙනවා. මොහු හදිසි අනතුරකින් ඇමරිකාවේදී මිය යනවා. මිය යන මොහොතේ මොහු තුළ ඇති වෙන්නේ බිරිඳ දරුවා දේපල කෙරෙහි චන්දරාගයක්. කුසල් සිතක් මතුවුනේ නැහැ. දීර්ඝ කාලයක් විදේශගතව සිටි නිසා කළ පින්කම් තිබුණේ නැහැ. ශීලයක පිහිටියෙත් නැහැ. ඒ නිසාම තෘෂ්ණාවෙන් තෙත්තුණු සිත ප්‍රේත සංදේක උපත ලබනවා. තමන්ගේ බිරිඳ දරුවා දේපල සහිත නිවසේම මේ ජීවිත මාරුව තප්පර 10ක් තුළ සිදු වෙලා ඉවරයි. තප්පර 10කට පෙර ඇමරිකාවේ සිටි මිනිසයා ඊළඟ නිමේෂයේදී ලංකාවේ තමාගේ නිවසේ ප්‍රේතෙක් වෙලා ඉපදෙනවා. ඇමරිකාවේ මැරුණා කියලා පාර මග දිශාව සොයාගන්න අපහසු වුණේ නැහැ. ඒක තමයි විඥාන ධාතුවේ ප්‍රවේගකාරී විනිවිද ගමන් කිරීමේ ශක්තිය. ලෞතර බුදුරජාණන් වහන්සේ විඥානයේ මැජික් කරුවෙක් කියලා උපමා කර තියෙන්නේ ඇත්තටම මොනතරම් අර්ථයකින්ද කියලා ඔයාලට තේරෙනවා. ලෞතර බුදුරජාණන් වහන්සේ නමකට හැර වෙන කිසිම කෙනෙකුට මෙම මැජික් කරු හඳුනා ගන්න පුළුවන්. චතුරාර්ය සත්‍ය ධර්මයේ ලෙස පටිච්ච සමුප්පාද ධර්මයන් ලෙස උන්වහන්සේ දේශනා කර වදාළ එම මැජික් කරු නිරෝධය කිරීමේ මාර්ගය මොනතරම් නිර්වෘල්ද, පැහැදිලිද, අවබෝධාත්මකද? ඇසට නොපෙනෙන උපකරණයකට හසු නොවන විඥාන ධාතුවේ සියුම් ක්‍රියාකාරීත්වය ලෝකේ නිර්මාණ කරුවන්. මොහුගේ සූක්ෂම භාවය ලෞතර සම්මා සම්බුද්ධ ඥාණයෙන් අවබෝධ කර ලෝකයාට පහදා දුන්නා මිස වෙන කවුරුන් නම් කෙසේ මේක හඳුනා ගන්නද? මෙම කෙටි වීඩියෝව විඥාන ධාතුවේ ප්‍රවේගකාරී අනිත්‍යභාවය හඳුනා ගැනීමට ඔබට ඉතාමත් ප්‍රයෝජනවත් වේවි. මෙම වීඩියෝවේ මුලින් සඳහන් කළ ඕපපාතික යක්ෂයාගේ උපතේදී එම යක්ෂයාගේ ඉපදීම සිදු වුණේ බෙල්ලෙන් පාල කොටස පමණයි. එසේ උනේ ඇයිද කියලා මෙම සමාධිභාග භික්ෂුව තවම දන්නේ නැති බවයි පවසන්නේ. එය අපට දැනගත හැක්කේ ලෞතර බුදුරජාණන් වහන්සේ නමකගෙන් පමණයි. නමුත් අපට මෙන්න මේ වගේ අනුමානයක් කරන්න පුළුවන්. මනුෂ්‍ය දුවකගේ මව් කුසක ගර්භාෂයේ තැන්පත්ව ඇති උකුණු හිසක් තරම් කුඩා කලල රූපයට තමයි බාහිරින් පැමිණෙන විඥානය බැසගන්නේ. එම කලල රූපයට විඥානය බැසගන්න අවස්ථාවේ එහි කන නාසය දිව සකස් වෙන්නේ සති 4ක් පමණ ගත වෙනවා. එතෙක් කලල රූපයේ කාය විඥානයේ පමණයි කලල රූපේ ක්‍රියාත්මක වෙන්නේ. මේ අනුසාරයෙන් බලනකොට අර යක්ෂ උපදේදී සමහර විට ඇස කන නාසය දිව පහළ වීම ඉතා කෙටි ප්‍රමාද වීමකින් සිදු වෙන්න පුළුවන්. මේක අනුමානයක් පමණයි. කොහොම නමුත් මෙම භික්ෂුන් වහන්සේට අරමුණු වෙච්ච ඕපපාතික යක්ෂයාගේ කය සහ මනස පමණයි එම මොහොතේ පහළ වෙලා තිබුණේ. ඉතින් ඔබ මොකද හිතන්නේ මේ ගැන? ඔබට මෙච්චර කල් තිබුණු ප්‍රශ්න කීපයකටම පිළිතුරු මම වීඩියෝ තුර සමහරක් විට තියෙන්න පුළුවන්. විඥානේ බැසගන්නේ කොහොමද?
කොහොමද මරුණු කෙනෙක් එකපාරටම ප්‍රේතෙක් වෙලා උපදින්නේ? ඕපපාතිකව පහළ වෙන්නේ. මෙන්න මේ කියන කාරණා ගැන අභිධර්මයේ හැදෑරීමෙන් ඔබට තවදුරටත් බොහෝ දේවල් සොයා ගන්න පුළුවන්. බොහෝ දේවල් දැනගන්න පුළුවන්. ඉතින් අපි ඉදිරියේදී තවදුරටත් මේ වගේ තොරතුරු ගේන්න බලාපොරොත්තු වෙනවා. එහෙනම් ඔබේ අදහස් පහලින් කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. ඒ වගේම තාමත් අපගේ යක් ප්‍රොඩක්ෂන් YouTube නාලිකාව subscribe කරලා නැත්නම් subscribe කරලා bell සලකුණ ඔබන්න අමතක කරන්න එපා. ඒ වගේම මේ වටිනා ධර්ම දානමේ වීඩියෝව නොදන්නාට දැනගන්න share කරන්නත් අමතක කරන්න එපා. අදට එන සමුගන්නම් ඔබ සියලුම දෙනාට සුබම සුබ දවසක්.